අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ කිසිම software එකක් භාවිතා කරන්න නැතුව folder එකක් lock කරගන්න විදිහ. දැන් මම ඔයගලන්ට මේක පෙන්නන්නම්. මෙන්න මෙතන new folder කියන තියෙන එක උඩ ඔයගොල්ලෝ පෙන්නන්න. ඔයගොල්ලෝ පෙන්නුවම මෙන්න මේ විදිහට lock එකක් කරනවා ඔයගලන්ට පෙන්නුනේ. එතන continue දුන්නත් ඔයගලන්ට පෙන්නදී folder එක ඇතුළට ය아가න්න බෑ. close දුන්නාම නිකම්ම ඒ folder එකෙන් අයින් වෙලා යනවා. දැන් අද මම කියලා දෙන්න හදන්නේ යන්නේ ඒ විදිහට කොහොමද හදාගන්නේ කියලා. හරි. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. This could be us. So back to what I was saying. Could be us. හරි. මේකට ඕගොල්ලෝ මේ ලොක් කරන්න යන ෆෝල්ඩර් එක තෝරගන්න. මම මේ විදිහට ලොක් කියලා තියෙන ෆෝල්ඩර් එක තෝරගන්නවා. ඊට පස්සේ ඒක උඩ ඕගොල්ලෝ රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරලා මෙන්න මෙතන යටම තියෙන properties වලට යන්න. properties වලට ගියාම ඕගොල්ලන්ට මෙහෙම එනවා. මෙහෙම ආපුවම general share in security කියලා තියෙනවා. අන්න එකෙන් security වලට යන්න. ඊට පස්සේ අන්න ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට එකක්. මේකේ administrator වලට යන්න. administrator වලට ගිහින් මෙන්න මෙතන මේ ඕගොල්ලන්ට පේනවනේ mouse එක රව් කරන තැන අන්න එතන edit එක දෙන්න. edit දුනාම තවත් මේ වගේ තැනකට එනවා. මේ වගේ තැනකට ආපුවම මෙන්න මෙතන administrator දෙන්න. administrator දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මේ full control කියන තැනට ටික් එක දාගන්න administrator දීලා. ඊට පස්සේ අන්න ඒකට apply දෙන්න. okay දෙන්න එපා. apply දීලා apply දුන්නාම මේ වගේ එකක් එනවා. මේ වගේ එකක් ආපුවම මේකට yes දෙන්න. yes දුන්නට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට මේකට okay කරන්න. හරි. දැන් ඒකට okay කරා. ඊට පස්සේ මේකටත් okay කරන්න. දැන් අපි මේ lock කියලා තියෙන ෆෝල්ඩර් එක ඇතුළට ගිහින් බලමු යන්න පුළුවන් කියලා. ඕගොල්ලෝ දැක්ක නේද? ඕගොල්ලන්ටත් මේ විදිහට කරගන්න පුළුවන්. දැක්ක නේද? මෙතන කන්ටිනියු දුන්නත් යන්න බෑ. ආපහු ක්ලෝස් කරන්න එනවා. හරි. ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යමක් ඉගෙන ගත්තා නම් මගේ සූරි වීඩියෝ channel එක subscribe කරලා comment කරලා share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි දාන අනිත් වීඩියෝ ඕගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න ඕන නම් එතන එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ස්තුතියි.